අයිබෝවන් ඔබ සියලු දෙනාටම ශ්‍රී ලංකාවේ පුරන් කුඹුරු අස්වද්දමු එකතු වෙයල්ලා නැකිට පල්ලා ශ්‍රී ලංකාවේ වැව් ප්‍රතිසංස්කරණය කරමු මම ඉන්නේ අම්පාර ගල්මඩු ප්‍රදේශය දින 2020 අගෝස්තු මාස 8 වෙනිදා අවුරුදු 15ක පුරන් කැඩීම අපි ඊයේ උදේ 9:42 ට සුබ මොහොතින් පටන් ගත්තා ඒ පටන් ගන්න කොතරම්ද කියනවනම් අද උදේ අපි 6ට පටන් ගන්න හිටියේ මැෂින් එක කැඩුනා මැෂින් එක ඔන්න හදන්න ගිහිච්චා ඒ අතරතුර තමයි මම මේ වීඩියෝ එක ගන්න අපි උදේ 6ට වැඩ පටන් ගන්න හිටියේ මේ විදිහට ඉතාමත්ම සුළු වේලාවකින් චතුරංග මැෂින් එකෙන් වැඩ කරලා මේ භූමිය කුඹුරක් කරන්න පුළුවන් වාතාවරණය අපට උදා කරලා දුන්නා හොඳයි මේ ලංකා කියන ගොවි මහත්තයා එසේ මෙසේ ගොවි මහත්තෙක් නෙමෙයි එයා සුව උත්සාහයෙන්ම තමන්ගේ ගෙවත්ත වගා කරනවා එතකොට තමන්ගේ ව්‍යාපාර කටයුත්තක් කරගෙන යනවා ආහාර බෙදා හැරීමක් කරගෙන යනවා එතකොට එයා දේශීය කාබනික විදිහට කුඹුරු කරන්න අදහස් කරනවා ඇත්තටම හිත ඇද්දම් පත කුඩාද කියන තව එකෙක් මට හම්බුණා මේ අම්පාරදී ඒ තමයි ලංකා ගොවි මහත්තයා එතුමාගේ ගල්මඩුව තියෙන මේ තමන්ගේ පුංචි ගොවිපලට නැත්තම් නිවහනට එන්න කියලා මම ආරාධනා කරනවා සමස්ත අම්පාර වාසී ඔබ සියලු දෙනාටම මොකද අති රසවත් කෑම වේල ඔබට භුක්ති විඳින්න පුළුවන් මේ ඒ ස්ථානට ආවොත් මම ආරාධනා කරනවා අදත් ඉන්න මම හෙටත් ඉන්න මේ අම්පාර ගල්මඩුව ප්‍රදේශයේ ඔබ සියලු දෙනාට මම ආරාධනා කරනවා ඊ අපි මෙතනින් තමයි වැඩ කටයුතු පටන් ගත්තේ හොඳයි ඇතුලේ කට්ටිය මේ කෑම බෙදනවා ඇතර මුදේ ඇඹුල ආයිබෝ සමතේ ආයිබෝ ඉතින් කොහොමද අනේ මදි ඉන්නයි හා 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 කොහොමද වැඩ කටයුතු ඊයේ සාර්ථකව කරනවා නේද සාර්ථක කරනවා මල්ලි හා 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 මේ ජීසි බෙදන් දැනුත් එනවා කියලා කිව්වා ඔව් මේ පොඩ්ඩක් පරක්කු වෙනකන් තියෙනකන් හා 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 ආයිබෝන් මල්ලි ආයිබෝන් ඉතින් කොහොමද වාගේ නම කියන්නේ මම නෑ වෙලිස්ක අහහ කොහොමද මේ ඔය ගම්පලාත මෙහෙ නෙමෙයි නේද අම්පාර කුඩා වෙලද සංගල්ලේ හහහ නාට මේ අතව කියන අම්පාරේ තමයි සාමාන්‍යයෙන් මිනිස්සුන්ට ජීවත් වෙන්න පුළුවන් මිනිස්සෙක්ට මනස ඒකාකාර ජීවත් වෙ එකම පරිසරය අම්පාර ලෙස මම බොහොම ආඩම්බරින් කියනවා කියනවා නේද තරුණ තරුණට ආර්ධන කරන්න මල්ලි එන්න කියලා දැන් කුපුරට අපි දැන් ඉදිරියට වැඩ කරන්නත් එපා අතව කියනවා නම් මේ අම්පාරට එන්න දිගා මල්ලට එන්න දිගා වන පුරවරේ ගෝයම් කුපුර අස්සද්දලා මේ අස්සද්දලා රට ගොඩනගමු කියලා लुकोट ඔය කියන්නේ වැඩිපුර ආහාර ගන්න ඕනේ නැහැ ගන්න ඕනේ නේද මේ කීමලක් තියෙනවා කෑම කෑමට පස්සේම කෙනාට වැඩ වැඩ බෑ කියලා කරලා හොඳ කෑම කෑම් මේ කණෙක් කෙනාට තියෙන්නේ ඒගොල්ලෝ හොඳට වැඩ පුළුවන් කියලා තමයි කීමලක් තියෙන්නේ මේ හොඳමයි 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 ඉතින් ඔන්නේ කීමනට යටත්ව මම උදේ ආහාර ගන්නවාද එසේනම් ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා ලංකාවේ අයිය වෙනුවෙන් පණිවිඩයක් තියන්න අම්පාර ඉන්නවනම් කට්ටිය ඇවිල්ලා ගෙදරට උදව් කරන්න කියලා නේද මොකද අපේ එකම රැගෙන අපි ඉදිරියට ආයුත්තේ ඇයි කියන එක දැන් ඔබට හොඳට පසක් කරලා තියෙනවා එහෙනම් උදේ ආහාර වෙලා ගන්නවා අපි වැඩ කරද්දී අනිවාර්යෙන්ම සිරු දනාව දැනුවත් කරන්න එසේනම් අයියේ ජය වේවා ජය වේවා ජය වේවා